ආයිබෝවන් ඇග්‍රිලින්ක් ආයතනයේ සතියකට වරක් ඕගලන්ට සත්ව පාලනය ගැන වීඩියෝ වැඩසටහනක් අපි නිර්මාණය කරලා ඉදිරිපත් කරනවා ඕගලන්ගේ දැනීම වැඩි කරගන්න. සත්ව පාලන ක්ෂේත්‍රයේ ගොඩාක් දේවල් තියෙනවා ගොවි මහතුරු දැනුවත් කරන්න. ඒ දැනුවත් කිරීම මගින් ලංකාවේ ජීවත් වන 85% විතර වන කුඩා ප්‍රමාණයේ සත්ව ව්‍යවසායකයන්ව දිරිගන්නන්න ඔවුන්ගේ ආදායම වැඩි කරගන්න යම්කිසි රුකුලක් මේ වීඩියෝ වැඩසටහන් වලින් කරන්න පුළුවන් කියලා අපිට පොඩි හැඟීමක් තියෙනවා. එතකොට අද අපි ඕගොල්ලන්ට කියා දෙන්න යන්නේ සතුන් ප්‍රවාහනය කරන්න රජයේ නීති පනවලා තියෙනවා. ප්‍රධාන වශයෙන්ම හේතුව තමයි සතුන් ප්‍රවාහනය කරද්දී බලපත්‍ර අවශ්‍ය වෙනවා. එතකොට මේ බලපත්‍ර අවශ්‍ය වෙන්නේ බලපත්‍ර පනවලා තියෙන්නේ සතු හොරකම් කරන එක අඩු කරන්න, ඒ වගේම ප්‍රදේශයෙන් ප්‍රදේශයට ප්‍රවාහනය කරද්දී ලෙඩ රෝග පැතිරීම සීමා කරන්න. ඒක තමයි ප්‍රධාන වශයෙන්ම මේකේ බලාපොරොත්තුව. එතකොට මේ බලපත්‍රයක් අපි ලබා ගන්නේ කොහොමද කියලා ගොවි ජනතාව දැනුවත් කිරීම අත්‍යවශ්‍ය වෙනවා. එහෙම නැති වුණොත් ගොඩාක් වෙලාවට මේ සත්තු ප්‍රවාහන කරන්න බලපත්‍ර ගන්න ගියාම සෙනඟ රස්තිය අඩු වෙනවා. පශු වෛද්‍ය කාර්යාලයට ගියාම ඊගාවට ටැග් අංක ගහන්න, ඊගාවට බලපත්‍ර ගන්න ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගන්න ගියාම ගොඩාක් වෙලාවට රස්තිය ඇදලා සත්තු ප්‍රවාහනය කරන එක මිනිස්සුන් එපා වෙලා තියෙනවා. ඉතින් අපි මේක කොහොමද කරන්නේ? කොයි ආකාරයට වෙන්නේ කියන එක පිළිබඳව තමයි අද වීඩියෝ වැඩසටහනින් ඕගලන්ට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන. මේක ගොඩාක් ඕගලන්ට ප්‍රයෝජනවත් වෙවි කියලා හිතලා තමයි අපි මේ වැඩසටහන අද නිර්මාණය කරන්නේ. ඕගලන්ට මම පෙන්වන්න යන්නේ විශේෂයෙන්ම මෙන්න මේ කරුණු තමයි ප්‍රධාන වශයෙන්ම පශු වෛද්‍ය කාර්යාලයෙන් ඒ වගේම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් අංකයක් දෙන්න බලපත්‍රයක් දෙන්න ගියාම සලකා බලන කරුණු. පළවෙනි එක තමයි මේ සතා මිලදී ගන්න ස්ථානය පශු වෛද්‍ය කාර්යාලයේ ලියාපදිංචි වෙච්ච ගොවිපලක් වෙන්න ඕන. එතකොට ඒකට අංකයක් තියෙනවා. එතකොට පශු වෛද්‍ය කාර්යාලයට අදාළව මේ ගොවිපල පශු වෛද්‍ය කාර්යාලයේ ලියාපදිංචි වෙලා තියෙන්න ඕන. එතකොට ඒකට ආවේනිකව ඒ ගොවිපලට දීපු සතුන්ට අංකයක් තියෙන්න ඕන. එතකොට ඒ අංකය තමයි පශු වෛද්‍ය කාර්යාලයේ අංකය, ගොවිපලයේ අංකය, සතාගේ අංකය, සතාගේ කනට ටැග් එකක් ගහන්නේ. ඒක කරලාට පස්සේ පශු වෛද්‍ය කාර්යාලයෙන් දෙනවා ගව වවුචරයක්. මේ ගව වවුචරය හැම සතෙකුටම ලබා ගත යුතුයි. මේකට කියන්නේ ගව වවුචරය කියලා. ඒකේ තියෙනවා ගොවිපලේ අයිති එක්කෙනාගේ නම, ලිපිනය, හැඳුනුම්පත් අංකය, පළාත, ප්‍රාදේශීය ලේකම් කොට්ටාසිය, ගොවිපල ලියාපදිංචි අංකය, ඊගාවට සත්ව අනන්‍යතා අංකය, ඒ කියන්නේ සතාට වූ අංකය, ඊට පස්සේ වර්ගය, සතාගේ දිස්ත්‍රික්කය, පශු වෛද්‍ය කාර්යාලය, ග්‍රාම සේවක කොට්ටාසිය, අනන්‍යතාවී සිදු කරපු දිනය, ගැහැණු පිරිමි බව, එයාගේ වයස. ඊට පස්සේ ඒකට ගොවිපල අයිති කෙනා අත්සන් කරන්න ඕනේ, පශු වෛද්‍ය නිලධාරී අත්සන් කරන්න ඕනේ දිනේ දාලා. මේක තමයි ගව වවුචරය කියන්නේ. ඒතර හැම සතෙකුටම මේ ගව වවුචරයක් තිබිය යුතු වෙනවා. ඊට පස්සේ මේ අපි මේ ලියකියවිලි අරගෙන ගිහිල්ලා අපි අලෙවි කරන කෙනාගේ නමට මේ සතා විකුණන්න අලෙවි කරන්න කැමැතියි කියලා ලියුමක් අපි පශු වෛද්‍ය කාර්යාලයට දෙන්න ඕන. ඒත් එක්කම මේ ගොවිපල පෞද්ගලික එකක් නම් ග්‍රාම සේවක මහත්තයාගේ ලියුමක් අරගෙන යන්න ඕන. මේ ඩෙන්ටිටි කාඩ් එකට අයිති එක්කෙනාගේ තමයි ගොවිපල. මේ ගොවිපලේ අයිති කෙනා මේ විකුණන කෙනාට මේ සතා අලෙවි කරනවා කියන එක සනාථ කරන්න ඕන. එතකොට ඒක අරන් ගියාට පස්සේ ඩෙන්ටිටි කාඩ් එකේ කොපියත් එක්ක අපි සතා ප්‍රවාහනය කරන ලොරිය ගැන විස්තරයක් තියෙන්න ඕනේ. එතකොට ප්‍රවාහනය කරන ලොරිය දිග, ඊගාවට සතා පටවගෙන යන එකේ දිග, පළල, උස අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. එතකොට ඒකට වාත කවුළු උඩින් ඇවිල්ලා තියෙන ලොරියක් වෙන්න ඕනේ සතු ප්‍රවාහනය කරද්දී. මෙන්න මේව තමයි පශු වෛද්‍ය කාර්යාලයෙන් පශු වෛද්‍ය නිලධාරි මහත්මයා බලන්නේ. එතකොට මේ ලොරිය අපි ගෙනියන්න තියෙන ලොරිය අපිට පශු වෛද්‍ය කාර්යාලයට අරගෙන යන්න බැහි නම් අපි ඒක වීඩියෝ කරලා, ඒකේ දිග පළල හරියට බලාගෙන මැනලා වීඩියෝ කරලා ඩ්‍රයිවර්ගේ නමයි, ඩ්‍රයිවර්ගේ ඩෙන්ටිටි කාඩ් අංකයයි විස්තර අරගෙන ගියාට පස්සේ පශු වෛද්‍ය කාර්යාලයෙන් ලිපියක් දෙනවා ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට. එතකොට ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට මේ ලේකම අරන් ගියාට පස්සේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් ඕගොල්ලෝ තියෙන හදිස්සිය නැත්නම් අපි කවද්ද මේක ප්‍රවාහනය කරන්න කියලා කියපුවාම ඒගොල්ලෝ ඒකට අවශ්‍ය දිනය සඳහන් කරලා ලේඛනයක් අපිට දෙනවා ප්‍රවාහනය කරන්න. එතකොට සත්තු ප්‍රවාහනය කරන දිනයට අපි මේ වාහනෙන් ඉදිරියෙන් කාඩ්බෝඩ් එකක රතු පාටින් ලියා ගන්න ඕන මේ සතුන් ප්‍රවාහනය කියලා
ගියලා සත්තු ටික ඒ කියන වෙලාවට පටෝගෙන මේ බලපත්‍රය සමග අරගෙන යන්න ඕන. මේ විදිහට තමයි මේක සත්ත්ව ප්‍රවාහනය කිරීම සඳහා අවශ්‍ය බලපත්‍ර ලබා ගන්න. මේක තමයි ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් ලබා දීපු බලපත්‍රය. මේක තමයි වළංගු බලපත්‍රයක් හැටියට ලබා දෙන්නේ. මේ යට තියෙන එක තමයි පශු වෛද්‍ය කාර්යාලයෙන් ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට වෙත රැගෙන යන්න ලබා දෙන ලේඛනය. පශු වෛද්‍ය නිලධාරීවරයාගේ අස්සන සහිතව. ගොඩාක් දෙනෙක්ගේ ආකල්පයක් තියෙනවා සතුන් ප්‍රවාහනය කරන්න ගියාම බලපත්‍ර ගන්න ගියාම ගොඩාක් රස්සියදු වෙන්න ඕන කියලා. එතකොට මේ ලියකියවිලි අපි හරියට අරගෙන ගියාම පශු වෛද්‍ය කාර්යාලයට ඒ ලොරිය දිග පළල උස දීපුවාම සතුන්ට අවශ්‍ය ප්‍රමාණය තියෙනවද කියලා පශු වෛද්‍ය මහත්තයා වර්ග ප්‍රමාණය බලලා සතුන් ගෙනියන ප්‍රමාණය සීමා සහිතව ලියලා දෙනවා. ඒක තමයි සම්මත නීතිය. ඊට පස්සේ ඒක ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට අරන් ගියාට පස්සේ එතනිනුත් ලියාපදිංචි ගාස්තුවක් ගන්නවා. පශු වෛද්‍ය කාර්යාලයට ගෙවීම් මාසුවත් ගෙවන්න වෙනවා. ඒක දීපුවාම ඕගලන්ට බලපත්‍රයක් ගන්න වෙනවා. අවශ්‍ය වෙනවා. එතකොට ඒක අරගත්තාම ඕනම වෙලාවක අපිට සත්තු කරදරයක් නැතුව ප්‍රවාහනය කරන්න ඕනේ. එතකොට සත්තු ප්‍රවාහනය කරද්දී ඔයගොල්ලෝ දැනගන්න ඕන ඒ සතුන්ට පැයක් දෙකක් තුනක් විතර යනවා සත්තු ප්‍රවාහනය කරන්න. එතකොට අධික වේගයෙන් සත්තු ප්‍රවාහනය කරන්නත් බෑ. හිමින් යන්න ඕන. එතකොට මේ වෙලාවේදී අපි සලකා බලතිය යුතු කරුණක් තමයි සතු හොඳට නාවන්න ඕන. ඒගොල්ලන්ගේ උෂ්ණත්වය අඩු කරගන්න. ඊගාට බිමට තනකොළ අතුරුණුවක් දාන්න ඕනේ. එතකොට අතුරුණුව තෙත් වෙන්න ඕන. තෙත් වෙච්චාම ඒක හදිසියෙ සතා läගලා තිබ්බා වුණත් ඒගොල්ලන්ගේ උෂ්ණත්වය ඒක තුල වැඩි වුණත් සතුන්ට උෂ්ණත්වය පාලනය කරගන්න පුළුවන්. ඊගාට හුලං කවුළු තියෙන්න ඕනේ. හුලං කවුළු ඇරලා තියෙන්න ඕනේ. ඔන්න ඔය කරුණ විශේෂයෙන්ම සතුන්ට හානියක් නොවන ප්‍රවාහනය කරනවා නම් අපි ඒ කරුණ පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕන. දැන් ඕගොල්ලන්ට මම පෙන්වන්න යන්නේ මෙන්න මේ සතාගේ අංක පිළිබඳව. මේ පළමුවෙන්ම 12.09 කියන්නේ කොටදෙනියාව පශු වෛද්‍ය කාර්යාලයේ අංකය. ඊගාවට 3368 කියන්නේ මේ ගොවිපළ ලියාපදිංචි වෙලා තියෙන අංකය. ඊගාවට 0.589 කියන්නේ ඒ ගොවිපළේ ඉපදිච්ච සතාට ලබා දීලා තියෙන අංගය. ඒ විදිහට තමයි සතුන් ලියාපදිංචි කරන්නේ. ලියාපදිංචි කරන පවුචරයක් දෙන්නේ මෙන්න මේ අනුව. හැබැයි මතක තියාගන්න ඕන මොනම අවස්ථාවකවත් ගව වවුචරයක් නිකුත් කරොත් පශු වෛද්‍ය කාර්යාලයෙන් ආයි නැවත ගව වවුචරයක් නිකුත් කරන්නේ නැහැ. ඒ නිසා ඒ ගන්න වවුචරය සතා ජීවත් වන තුරුම පරිස්සම් කරගන්න එක ගොවි මහත්තයාගේ වගකීමක්. ගොඩාක් වෙලාවල් වලදී ගොවි මහතුරු හොතින් වෙන සිදුවීමක් තමයි ගව වවුචරය නැති කරගෙන ආයි ගව වවුචරයක් හොයාගෙන පශු වෛද්‍ය කාර්යාලයට යනවා. එතකොට එහෙම වෙච්චාම පශු වෛද්‍ය මහත්තයාට කිසිම හැකියාවක් නැහැ නැවත ගව වවුචරයක් ඔවුල වෙනුවෙන් නිකුත් කරන්න. මොකද ඒගොල්ලන්ට දෙන්නේ මේ ආවේනික ක්‍රමවේදයේ මත තියෙන වවුචර විස්තරක් නිසා ඒවා ඉල්ලගෙන ගිහිල්ලා අමනාප වෙලා ආපහු එන්න එපා. ඒක ඕගොල්ලන්ට දැනුවත් කරන්න තමයි මම ඕගොල්ලන්ට මේක කිව්වේ. ඔන්න අද දවසේ ඕගොල්ලන්ට විශේෂ වූ වැදගත් කරුණු කීපයක් සතු ප්‍රවාහණයට අවශ්‍ය කරන මොන වගේ දේවල්ද කියන ගැන මම පැහැදිලි කරා. මින් ඉදිරියට ඕගොල්ලෝ සතු කොහාට හරි ප්‍රවාහණය කරන්න යනවා නම් ওই දේවල් මූලිකව සකස් කරගෙන ගියොත් ඕගොල්ලෝ රස්තියාදුවක් නැතිව සතුන් ප්‍රවාහණය කරන්න බලපත්‍ර ඉක්මනින් ගන්න පුළුවන්. එහෙම නැතුව ඕගොල්ලෝ ඒ අවශ්‍යතාවයන් රැගෙන නොගියොත් ඕගොල්ලන්ට දවස් කීපයක් රස්තියාදු වෙන්න වීම තමයි ඔතන මේ දක්වා සිදුවෙච්ච ගැටලුව කියලා මම හිතනවා. ඒ නිසා මේ කරුණු පිළිබඳව දැනුවත් කරන්න මේ වගේ වීඩියෝ වැඩසටහනක් ඕගොල්ලන්ට ගෙනාවේ හැමෝගෙම යහපත වෙනුවෙන් කියලා මම හිතනවා. එහෙනම් අද දවසේ ඕගොල්ලන්ට සුබ දවසක් කියලා ආයිබෝවන් කියලා සමුගන්නවා.